ආයිබෝවන් යාළුවනේ අදත් ඔයාලට රහට කිචන් එකෙන් රසම් රස රෙසිපියක් අරගෙන ආවා. අද මම ඔයාලට අරගෙන ආවේ මික්ස් රයිස් එකක් හදාගන්න විදිය. ඉතින් මේ මික්ස් රයිස් එක හදන්න ගත්තේ ගෙදර තියෙන දේවල්මයි. ඇත්තෙන්ම මේක හදන්න එච්චර වියදමක් යන්නේ නැහැ. අපිට ගොඩක් ලාභෙට මේක හදාගන්න පුළුවන්. අද කාලෙට ගොඩක් වටින රෙසිපියක් මේක. දැන් අපි බලමු මේ මික්ස් රයිස් එක හදාගන්න අවශ්‍ය වෙන දේවල් ටික. සිහින් වලියාගත් කැරට් බීලූණු ඒ වගේම තලාගත්තු ඉඟුරු සුදු ලූණු ටිකක් මම අරගෙන තියෙනවා. තව ඔයාලට ලීක්ස් ලූණු කොළ ගෝව වගේ දේවල් එකතු කරගන්න පුළුවන්. ඊළඟට මම චිකන් ටිකක් බැදගෙන තියෙනවා. මේ චිකන් තම්බන්න නැතුව බදිනවා නම් බදින්න කලින් ලුණු කුඩු ගම්මිරිස් කුඩු ටිකක් දාලා විනාඩි 10ක් විතර තියාගන්න. තව බැදගත්තු සොසේජස් ටිකක් බිත්තර ලුණු කුඩු සීනි ටිකක් ඊට අමතරව ගම්මිරිස් කුඩු සෝයා සෝස් තක්කාලි සෝස් ටිකක් අරගෙන තියෙනවා. තව අපිට ප්‍රධාන වශයෙන් බත් අවශ්‍ය වෙනවා. විශේෂයෙන්ම බත් එක හදාගද්දී තෙල් ටිකක් එකතු කරගන්න. එතකොට බත් එක කැටි ගැසීමේ ප්‍රවණතාවය අඩු වෙනවා. අපිට කීරි සම්බහාල් බාස්මති සහල් මේ රයිස් එක ගන්න පුළුවන් නම් ගොඩක් හොඳයි. දැන් මම තෙල් චාට්ටිය ලිපේ තියාගෙන තෙල් ටික රත් වීගෙන එද්දී මුලින්ම සුදු ලූණු ඉඟුරු ටික තෙල් එකට දාගන්නවා. ඊළඟට බීලූණු ටිකක් දාගන්නවා. ඊට පස්සේ බිත්තරේ එකතු කරගන්නවා. බිත්තරේ එකතු කරායින් පස්සේ මේ විදියට හොඳට කලවම් කරගන්න. මෙහෙම කලවම් කරද්දී ලුණු කුඩු ටිකකුත් බිත්තරේට දාගන්න පුළුවන් නම් ගොඩක් රසයි. ඊට පස්සේ මම කැරට් ටික දාගන්නවා. කැරට් ටිකක් දාගෙන හොඳට බිත්තරත් එක්ක කලවම් කරනවා. ටිකක් වෙලා ගිහින් කැරට් ටික එකතු කරගත්තේ ගොඩක් බැදුනොත් කැරට් වල තියෙන ප්‍රෙෂ් ගතිය ඉවත් වෙන නිසා. දැන් බැදගත්තු චිකන් ටිකයි සොසේජස් ටිකයි දාලා කලවම් කරගන්නවා. ඊට පස්සේ බත් ටික එකතු කරගන්නවා. බත් ටික එකතු කරගත්තයින් පස්සේ මේ විදියට හොඳට කලවම් කරගන්නවා. තව විශේෂයෙන්ම බිත්තර තෙත ගතියට තියෙද්දි බත් එකතු කරගන්න පුළුවන් නම් ගොඩක් හොඳයි. එතකොට බත් එක්ක හොඳට බිත්තර මික්ස් වෙනවා. දැන් මම සෝයා සෝස් තක්කාලි සෝස් ටික එකතු කරගන්නවා. ආයෙමත් හොඳට මේ විදියට බත් එක්ක කලවම් කරනවා. ඊට පස්සේ මම ලුණු කුඩු සීනි සහ ගම්මිරිස් කුඩු ටිකක් දාලා හොඳට මික්ස් කරනවා. සීනි ලුණු කුඩු ගම්මිරිස් කුඩු බත් එකට දාගත්තයින් පස්සේ එකතු කරගන්න හේතුව වෙන්නේ ඒ දේවල් බත් එක්කත් එක්ක හොඳට කලවම් වෙන්න ඕන නිසා. මොකද බත් එක දාගන්න කලින් දාගත්තොත් අපිට නියම රස ගන්න බැරි වෙනවා. ඉතින් මම මේ මික්ස් රයිස් එක හදාගන්න අවශ්‍ය වෙන දේවල් ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා ඇති. එතනින් ඔයාලට නිවැරදිව බලා ගන්න පුළුවන්. තව දෙයක් තමයි යාළුවනේ ඔයාලට මේ මික්ස් රයිස් එකට සුප් කැට චිකන් ස්ටොක් පවුඩර් අජිනමොටෝ දාගෙන රස වැඩි කරගන්න පුළුවන්. මන් ඒ දේවල් දාගත්තේ නැහැ මොකද ගෙදර තියෙන අමුද්‍රව්‍ය වලින් හදාගත්ත නිසා. ඉතින් යාළුවනේ මේ තියෙන්නේ ඒ විදිහට රසට හදාගත්තු අපේ මික්ස් රයිස් එක. ඇත්තෙන්ම ගොඩක් රසයි. ඔයාලත් හදලා බලන්න. අපිට මේක හදන්න ගොඩක් වියදමක් ගියේ නැහැ. ඒ විතරක් නෙවෙයි ගොඩක් වෙලාවක් ගන්න නැතුව ඉක්මනින් හදාගන්න පුළුවන්. ඔයාලගේ ගෙදරේ වෙලට තියෙන දේවල් ටික එකතු කරලා මේ විදියට මික්ස් රයිස් එක හදාගන්න පුළුවන්. එහෙනම් යාළුවනේ අදට වීඩියෝ එක අවසන් කරනවා. වීඩියෝ එක හොඳයි නම් රහට කිචන් සබ්ස්ක්‍රයිබ් කරලා එකතු වෙන්න. යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. වැරදි අඩුපාඩුවක් තියෙනවා නම් කමෙන්ට් එකක් දාගෙනම යන්න. වීඩියෝ එකක් දාපු සැනින් නොටිෆිකේෂන් එකක් ගෙන්න ගන්න. ඕල් දාගෙනම යන්න. අදට මම යනවා. පරිස්සමින් ඉන්න. බුදු සරණ.